මම Roshan de Silva, Blue Elephant Hotel සහ The Tusk Negombo Restaurant එකේ හිමිකරු. අප හොටෙල් එක හදලා තියෙන්නේ ටිකක් ලංකාවේ පැරණි නුවර යුගයේ වගේ චිත්‍ර එක්ක හදලා තියෙන්නේ. මේක සංචාරකයෝ විතරක් නෙමෙයි ශ්‍රී ලාංකික අයටත් ගොඩක් විවෘතව තියෙනවා. ඒකම අපේ රෙස්ටුරන්ට් එක පිහිටලා තියෙන්නේ මීගමුව ඒත්තු කාලේ. මීගමුව සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා සී ෆුඩ් වලට ප්‍රසිද්ධයි. ඒ නිසා අපි ගොඩක් ප්‍රොමෝට් කරනවා මීගමුවේ සී ෆුඩ්, ඉස්සෝ, කකුළුවෝ, දැල්ලෝ වගේම අනිත් මහලු වර්ගත් ඔයගොල්ලන්ට ඇවිල්ලා රස විඳින්න පුළුවන්. ඒකම ස්විමින් පූල් එකක් තියෙනවා අපේ. කාමර පහසුකමුත් සපයනවා. ඔයගොල්ලන්ට ඇවිල්ලා රස විඳින්න පුළුවන්. Colombo Food Guide.